හරි අපිට මේ TCP header එක තියෙනවා right මේකේ part එක මම ආයෙ නම් කරත් එහෙම මේ තියෙන වෙලාව source port එක ඊළඟ දින destination port එක ඒ කියන්නේ මේ section එකම right ඊට පස්සේ මේ entire section එක අපි ගන්නවා sequence number එක විදියට ඊළඟ මේ section එක ඇවිල්ලා acknowledgement number එක මෙන්න මෙතන තමයි අපිට තියෙන්නේ අපේ offset value එක ඒ වගේම ඒ කියන්නේ අපේ header length එක ඒ වගේම flags acknowledged එහෙම නැත්නම් synchronized push flag එකක්ද urgent ද කියලා mention වෙන්නේ මේ section එකේ. මේ තියෙන ඇවිල්ලා window size එක. transfer කරන්න පුළුවන් maximum size එක. ඊළඟ අපිට තියෙනවා අපේ checksum field එක error checking වලට අන්තිමට තියෙනවා option field එක. හරි. දැන් පළවෙනි question එක අපෙන් අහන්නේ මොකද්ද? What is the destination port number and the protocol typically associated with it? destination port number. ඒ කියන්නේ පළවෙනි එක source port number එක දෙවෙනි එක තමයි destination port number එක right 0.0.14 මේ තියෙන්නේ 16 පාදයෙන් අපි මේක 10 පාදයට කන්වර්ට් කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ තියෙන්නේ 16.4 කියන්නේ ඒ කියන්නේ එක වැඩි කිරීම 4 ධන එක කියන්නේ 16 පළවෙනි පළේ ඒ කියන්නේ 16 වැඩි කිරීම 1 16යි 20 ගෙන් නම්බර් එක තමයි එන්නේ 20 ගෙන් නම්බර් එකේ well known port number එකක් ඒ කියන්නේ FTP data transfer port number එක right ඔය විදිහට අපිට තියෙනවා port number 80 HTTP port number 443 තියෙනවා HTTPS මේ විදිහට port numbers තියෙනවා right what type of port is source port එකේ type එක අහන්නේ right මේකටත් අපි දැන් port number එක calculate කරගන්න ඕනේ. ඒතර තියෙනවා අපිට මොකද්ද AC05 ඒතර මේක 16 පාදයෙන් තියෙන්නේ එක වැඩි කිරීම 5 5යි ධන 16 වැඩි කිරීම බිඳුවයිනේ බිඳුව ධන දැන් 16 දෙවෙනි පදේ කියන්නේ 256 වැඩි වෙනවා 10 11 12 right 256 12 ඊට පස්සේ අපිට 16 හතරවෙනි පදේ ඒ කියන්නේ 4096 වැඩි කරනවා 10යි. හරි. දැන් මේ සම්පූර්ණ එකතු වෙලා එන වැලියු එක එනවනේ. අපි ඒ වැලියු එක ගමු. ඒතර මෙතන එනවා අපිට 5 ධන 256 12න් වැඩි වුණාම එනවා 512යි 3072ක් එනවා right 3072යි ඒකට එකතු වෙනවා 40960ක් හරි මේ නම්බර් එක ඇවිල්ලා 49000ට අඩු නම්බර් එකක් ඒ කියන්නේ මේක ඇවිල්ලා registered port එකක් කියලා අපිට කියනවා මේකේ type එක ඇවිල්ලා registered port එකක් so ඊළඟට අපෙන් අහනවා what is the sequence number in TCP header sequence number එක right එතකොට මේක ගත්තාම අපිට sequence number එක අඳුර ගන්න පුළුවන් මේ තියෙන sequence number එක 0.4යි 0.0A5 එතකොට මේ value එක අපි ලියාගත්තොත් 0.4යි 0.0A5 මේකේ තියෙන 16 පාදයෙන් 10 පාදයට කන්වර්ට් කරපුවම අපිට sequence number එක බලා ගන්න පුළුවන් එකේව 5ක් 5යි 16 A කියන්නේ 10 160යි sequence number කීයද 165 අන්තිමට අපෙන් අහනවා calculate the header size and window size header size එක අපි ගන්න මොකෙන්ද මෙන්න මේ section එකේ පළවෙනි value එක තමයි header size එක A012 කියන section එකේ පළවෙනි number එක right 12 කියන එකේ පළවෙනි bit 4 header length එක ඊට පස්සේ ඊළඟ bit 6 අපි දිනවා මේක reserve කළා right reserve තියෙනවා ඊළඟ bit 6 තියෙනවා අපිට
flags වලට. හරි පළවෙනි bit 4 කියන මෙන්න මේ A කියන number එක මේක ඇවිල්ලා කියන්නේ A කියන්නේ ඇවිල්ලා 10. හැබැයි මේක bit 32 number එකක් මේ represent ගන්න. ඒකින්ද අපි මේක වැඩි ගන්න ඕන 4ෙන් right. 4ෙන් වැඩි කරපුවම අපිට එනවා 40 කියලා. අපි එතකොට header length එක ඇවිල්ලා byte 40යි. byte 40ක header length එකක් තියෙනවා right. ඊළඟ window size එක. window size එක ගන්න ඊළඟ value එක 0.8යි 0.0. window size එක දාපුවම 0.8යි 0.0 මේක සමානව 256. ඒ කියන්නේ 16 දෙවෙනි පදේ කියන්නේ 256 වැඩි කිරීම 8. කැල්කියුලේට් කරගමු. 48යි 4යි 1048යි right. 2048 කියන number එක තමයි window size එක decimal value එක. byte 40ක් වෙනවා header size එක. ඒ වගේම sequence number එක වෙනවා 165. source port එක විදිහට අපිට එනවා registered port එක. මේ number එක එකතු කරගත්තා 49000ට අඩු number එකක් එන්නේ. ඊට පස්සේ අපිට එනවා destination port එක FTP port එක right. FTP data transfer